සංජය සේනාරත්න. සංජය අපේ විරූප නාට්‍ය කණ්ඩායමට අලුතෙන්ම එකතු වෙච්ච තවත් දක්ෂ සාමාජිකයෙක්. සංජය දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වගේම ග්‍රැෆික් නිර්මාණ ශිල්පියෙක්. විරූප නාට්‍යයේ පසුබිම් චිත්‍ර සැලසුම් කිරීම හා නිර්මාණ කටයුතු කිරීම කරන්නේ සංජය විසින්. සංජය, ඔබ අපට සම්පතක්. ඔබේ හැකියාවන් දක්ෂතාවන් අප සමග බෙදා ගන්නට එකතු වීම වෙනුවෙන් මේ නාට්‍යයේ අධ්‍යක්ෂක හැටියට මම ඔබට හදවතින්ම ස්තුති කරනවා. හායි, මගේ නම සංජය. මම තමයි මෙම විරූප වේදිකා නාට්‍යයේ පසුතල නිර්මාණය සඳහා දායක වෙන්නේ. මගේ නිර්මාණාත්මක හැකියාවෙන් මම ඒ වෙනුවෙන් දායකත්වය ලබා දෙනවා. ඒ ගමන්ම එහි තියෙන අනිත් ප්‍රොප්ස් සහ අනිකුත් කලා කටයුතු වලට මගේ චිත්‍ර ශිල්පී හැකියාවෙන් මම උපරිම දායකත්වයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයගොල්ලොත් ඇවිල්ලා මෙම නාට්‍ය කණ්ඩායමට උපරිම සහයෝගයක් දෙයි කියලා මම හිතනවා. මමත් ඔයගොල්ලන්ගෙන් ආදරයෙන් ඉල්ලන්නේ මේ නාට්‍ය බලන්න පැමිණෙන්න. මේක අමුතුම වේදිකා නාට්‍යයක්, ඉතා දැවැන්ත නිර්මාණයක්. ගොඩාක් කාලයක් තිස්සේ මහන්සි වෙලා මේ නාට්‍ය කණ්ඩායම ඒගොල්ලන්ගේ උපරිම දායකත්වය ලබා දීලා ඉතා සාර්ථකත්වයට පත් කරගන්න මහන්සි වෙන නාට්‍යයක්. ඉතින් මේක මෙම මාර්තු මස 15 සහ 16 ප්ලේ හවුස් තියටර් ග්ලෙන් ඊඩන් වල පැවැත්වෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ගේ පැමිණීමෙන් අපිට සහයෝගය ලබා දෙයි කියලා. Thank you.